හයි හැමෝම කොහොමද මේ වීඩියෝ එකෙන් මම පෙන්නන්නේ කොහොමද ඔයාලා ඩොමේන් එකක් ගන්න කියලා. ඩොමේන් එකක් කියන්නේ මොකද්ද? ඩොමේන් එක කියන්නේ එකට කියන්නේ ඇත්තටම ඩොමේන් නේම් කියලා. ඩොමේන් නේම් කියන්නේ මොකක් හරි වෙබ්සයිට් එකක තියෙන නම. ඔයාලා දැන් ගොඩක් දන්නේ නැති ebay.com, amazon.com නැත්නම් ikman.lk අන්න ඒකට තමයි ඩොමේන් එක කියන්නේ. ඉතින් ඩොමේන් එකක් කියන එක වෙබ් ඩිසයින් කරද්දී සහ වෙබ් ඩිසයින් ක්ලයන්ට් කෙනෙක්ට හදද්දී ඔයාගේම වෙබ්සයිට් එකක් හදද්දී හරි e-commerce shop එකක් හදද්දී ඕන දෙයකට වැදගත්ම වෙන පළවෙනි දේ තමයි domain name එක. ඉතින් ඒක ගන්න එක බොහොම simple process එකක්. හරිම ලේසි step by step විදියක් තියෙන්නේ. මම ඒක මුලින්ම කියලා දෙනවා. දැන් මේ වීඩියෝ එකේ ඔක්කොම මුලින්ම කියලා දෙනවා. විනාඩි 10ක් 15ක් ඇතුළත domain name ගන්න එක ඔක්කොම ඉවර කරගන්න පුළුවන්. පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේ මම දැන් කලින් කරපු වීඩියෝ එකක් මේ ඉන්ට්‍රෝ එකට පස්සේ දාලා තියෙනවා step by step. මම ඇත්තට live අරගෙන පෙන්නනවා domain name එක. ඒක ගන්නකොට මම normal විදියට ගිහිල්ලා ගන්න අපේ digitalparcel.com එකට ගිහිල්ලා tools page එකට ගිහිල්ලා ඒකේ තියෙන recommended name domain name provider එකෙන් ගන්න. හැබැයි ඔයාලා එහෙම ගන්න ඕනේ. ඔයාලා දන්න domain name provider කෙනෙක් ඉන්නවා නම් එහෙම ගන්නත් පුළුවන්. සහ ඔයාලා ගන්න වෙලාවට domain එක ගන්න වෙලාවට ඒ recommended provider එකෙන් promo code වගේ කියලා දෙයක් search කරොත් ඔයාලට සමහර වෙලාවට හොයාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් $12ට වගේ යන domain එක $4ට $1ට $2ට පළවෙනි අවුරුද්ද විතරයි ඒගොල්ලෝ කොහොමද දෙවෙනි අවුරුද්දේ නම් normal ගාන charge කරනවා. පළවෙනි අවුරුද්ද අලුත් customer කෙනෙක්ට ගන්නකොට සමහර අවස්ථාවල promo code තියෙනවා. ඉතින් එහෙම ඔයාලට search කරලා ගහලා හොයාගන්න පුළුවන්. ඒක ඔයා ගන්න වෙලාවට සර්ච් කරලා බලලා ගන්න. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක බලලා ඩොමේන් නේම් එකක් ගන්න හැටි ඉගෙන ගන්න. එහෙනම් අපි වීඩියෝ එක ඇතුලේ හම්බෙමු. හායි කට්ටිය, කොහොමද මේ වීඩියෝ එකේ මම පෙන්නන්නේ කොහොමද ඩොමේන් නේම් එකක් ගන්න කියලා. හරි, අපි මේකේ අපේ tools වලින් අපි මේ cheap domain name provider කියන එකට යනවා. එතකොට අපි open name cheap එක. ඒකේ දැන් මම ගන්න තීරණය කරේ sudeshgamage.com කියන එක. දැන් හරිද? ඔයාලටත් පුළුවන් ඔයාලගේ තෝරගත්ත brand name එක ගන්න. හරිද? ඔන්න අපි මෙතන අපි search කරමු sudeshgamage.com. අලා search කරා. හරිද? මේක තමයි first step එක. ඒක search කරාට පස්සේ ඔයාලට එනවා මේක තියනවද නැද්ද කියලා එකක්. හරිද? ඊට පස්සේ මේක available නම් මේ ටික් එක වැටලා තියෙනවා නම් add to cart කියන එක බලන්න. ඊට පස්සේ ඒක cart එකට යනවා. දැන් මේ purchase එක කරන්න හදන්නේ. හරිද? මෙන්න මේ එන SSL WordPress hosting මේ මුකුත් වැඩක් නැහැ. මේවා මුකුත් ගන්න එපා. මේ ඔක්කොම ගණන් වැඩි අපි recommend කරන hosting එකට වඩා. ඉතින් මේක මුකුත් කරන්න එපා. කෙලින්ම මෙතන ඔයා cart එකට add කරාට පස්සේ යන්න මෙතනට මේ ඔකට ගිහින් මේ cart icon එකක් තියෙන්නේ. එතෙන්ට ඇවිල්ලා view cart කියන එක ඔබන්න. හරි. ඊට පස්සේ මෙතනින් දාන්න domain registration 1 years ද 2 years ද කැමති ගාන දාන්න පුළුවන්. ගාන වැඩි වෙනවා. දානකොට මම දැන්ට දානවා 1 year. හරිද? එතකොට 1297 තමයි ඔක්කොම sub total එක 1321 Australian dollars කියලා පෙන්නනවා. ඩොමේන් ප්‍රයිවසි කියන එක ෆ්‍රී හම්බෙනවා. ෆ්‍රී forever. ඒකින්ද ඒක enable කරලා තියන්න. ප්‍රීමියම් DNS අයවා වැඩක් නැහැ මොකුත්. මේවා මොකුත් වැඩක් නැහැ. මේවා එකක්වත් වැඩක් නැති දේවල්. ඊට පස්සේ ඔයාලට මෙතන මේ confirm mode කියන එක ඔබන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් ඔයාලට මේ පළවෙනි පාර්ට් නම් කරන්නේ එතකොට login to your account කියන එක අදාළ වෙන්නේ නැහැ. මොකද ඔයාලට login වෙන්න account එකක් නැහැ නේ. ඒකින්ද මෙතන username password දාලා හදන්න පුළුවන්. මට name cheap account දෙකක් තුනක් තියෙනවා එක emails වලින්. හැබැයි මම දැන් ඔයාලට පේන්න මෙතන අලුතෙන් එකක් හදන්න. මගේ වෙන personal email එකකින් අලුතෙන් එකක් හදලා මම ඇත්තටම මේක buy කරන්නම්. ඔයාලට ඔක්කොම මේ step by step ඔක්කොම process එක පෙන්නන්න. හරිද? මම මෙතන දානවා username එකට මගේ නම. නැත්තම් ඔයාලට වෙන ඕන නමක් දාන්න පුළුවන්. සමහරවිට නම දැම්මට පස්සේ ඔයාලට ඒක available නැත්තම් මෙතන වැටෙන්න ඕන. අපි දාමුකෝ මෙතන අපේ full name එක දානවා. හරිද? ඊට password එකට මම මෙතන මගේ password එකක් දානවා. හරිද? ඊට පස්සේ මම දැන් දානවා Sudesh Gamage. අන්තිමට ඊමේල් එක දානවා. දාලා ඉවරලා
yes sign me up කියන එක හරි නැත්නම් ඒක ටික් කරන්න ඕනෙත් නැහැ. දාලා create account and continue කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔගේ account එක හැදෙනවා ඒ අදාළ email එකට. ඊට පස්සේ මෙතනින් first name last name company name තියෙනවා නම් company එකක් ඔය register කරලා නම් තියෙන එක දාන්න නැත්නම් දාන්න ඕනේ. job title I'm registering on behalf of a company එක අයින් කරන්න ටික් එක අයින් කරන්න company එකකින් නෙවෙයි නා register කරන්න. හරි ඊට පස්සේ මෙතන address එක දාමු අපි. ඊට පස්සේ phone number එකක් දාන්න පුළුවන්. ඔයාලා දාන්න මෙතන +94 නේ +94 නේ. ඔගොල්ලොන්ගේ ප්ලස් ලංකාවේ +94 මම මෙහි නම්බර් එක දානවා ප්ලස් හරි ෆැක්ස් නම්බර් මුකුත් දාන්න ඕනේ නැහැ ඊමේල් ඇඩ්‍රස් ඒ ඔක්කොම දාලා දැන් මේක ෆිල් කරාට පස්සේ කන්ටිනියු කියන එක ඔබ හරි ඊට පස්සේ මෙතනින් රෙජිස්ටර් ඇන්ඩ් කොන්ට්‍රැක්ට් ඒ ඔක්කොම user default account ඒවා ටික දාන්න. දැන් හදිස්සියේ ඔයාගේ මේ domain account එකෙන් පළවෙනිට හදන domain account එකෙන් client ගේ domain සුත් ගන්නවා නම් ඔයාලට පුළුවන් මෙතන මේ register contract කියන එකට ඇවිල්ලා add new contact කියලා ගිහිල්ලා ඒ client ගේ details දාන්න. හරිද? එතකොට ඔයාගේ domain account එක යටතේ තමයි client ගේ domain සුත් ගන්න පුළුවන්. මේ විදිහට add new contact කියලා දාලා. technical contact administrative contact ඒ දෙක ඔයාගේ contacts තියන්න client ගේ එකට දාන්න register and contact මෙතන add new කියලා ගිහිල්ලා දාන්න පුළුවන්. client ගේ විස්තර ටික දාලා billing එකටත් client ගේ විස්තර ටික දාන්න. දැන් මේකේ ඔයා පළවෙනිට ගන්නකොට හැම එකටම default කියන එක තමයි එන්නේ. හරි. ඒකත් බලලා associate to this domain and enable at the time of purchase domain privacy. ඔව් මේක free හම්බෙන එක ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඔයා මෙතන continue කියන බටන් එක click කරන්න. හරි. දැන් මෙතන තියෙනවා ඊට පස්සේ ඔයාගේ bank card එක දාන්න. bank card එක දාලා ඔයාට කන්ටිනියු කරන්න පුළුවන්. දැන් මෙතන මම මගේ බෑන්ක් කාඩ් එක දාන්න. මම මෙතන පෝස්ට් කරලා බෑන්ක් කාඩ් එකේ විස්තර දාලා ඊට පස්සේ මේ ටික ඔක්කොම දාලා ඔයාලට PayPal තියෙනවා නම් PayPal එකෙන් දාන්න පුළුවන්. ඒ විදිහට දාලා ඊට පස්සේ කන්ටිනියු කරන්න තියෙන්නේ. හරි ඊට කලින් මම මේකේ බෑන්ක් ඩීටේල්ස් ටික බෑන්ක් කාඩ් ඩීටේල්ස් ටික දාලා මම කන්ටිනියු කරන්නම්. හරි මම මේක දැන් බෑන්ක් කාඩ් ඩීටේල්ස් ටික දැම්මා ඊට පස්සේ මම මේක කන්ටිනියු කියන එක ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මෙතන වැටෙනවා අපි ගන්න එකේ සමරි එක US ඩොලර් 9.48 ඕස්ට්‍රේලියන් ඩොලර්ස් නම් මෙච්චරයි. ඊට පස්සේ මෙතන කාඩ් ඩීටේල්ස් ටික වැටෙනවා. ඊට පස්සේ අන්තිමට මේක තමයි total price එක මේ US ඩොලර්ස් වලින් වැටලා තියෙන්නේ. ඒක මම pay now කියන එක ක්ලික් කරනවා. එතකොට මගේ account එකෙන් කැපිලා domain එක අපිට IP-ට එනවා. මට email එකකුත් ආවා purchase එක හරි ගියා කියලා. මම හරි. දැන් congratulations ඔයා එහෙනම් first name එක ගත්තා. ඊට පස්සේ මෙතන මේ feedback එක අහනවා ඒක වුණේ. හරි. ඊට පස්සේ ඔයාට වැටෙනවා නම හරි ගියා කියලා thank you for your purchase කියලා ආවා කියන්නේ මේ ඔක්කොම හරි ගිහිල්ලා නම හරි. ඊට පස්සේ ඔයාට email එකට ගිහින් බලන්න පුළුවන්. ඉන්න බලන්න මම email එක අනිත් monitor එකේ open කරගෙන හරි email එක දැම්මනම් මෙතෙන්ට එනවා මේ emails ටික ඇවිල්ලා තියෙයි දැන් welcome to namecheap කියලා පළවෙනිට register වෙද්දිම එකක් එනවා ඊට පස්සේ namecheap order summary කියලා මෙතන එනවා එකක් මේ namecheap කියන එකේ login details ඔක්කොම ඒවා save කරගෙන තියාගන්න ඔයා වෙනම file එකක් හදලා excel worksheet එකක් හදලා login details save කරලා තියාගන්න මොකද ඒක අනිවාර්යෙන් ඉස්සරහට ඕන වෙනවා තව web design business එක කරගෙන යද්දී ඔයා දැන් client ගේ domains ගන්න ඕනේ ඔක්කොම ගද්දි මේක තමයි අපි use කරන්නේ ඒකින්ද ඒකේව details save කරලා තියාගන්න. දැන් මේකේ අපි නම purchase කරා නම ගත්තා එහෙනම් ඔයාත් ගන්න නැති කියලා එතනම අත් එක්කම එහෙනම් congratulations brand එක හරි done. ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ hosting එක අරගෙන hosting
එකත් එක්ක ඩොමේන් එක ලින්ක් කරන ඒවා ටික කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු හෝස්ටිං එක ගන්න. හරි ඔයාලා ඩොමේන් නේම් එක ස්ටෙප් බයි ස්ටෙප් ගන්න හැටි බැලුවා. දැන් ඊට පස්සේ ඩොමේන් නේම් එක මම ඒ වීඩියෝ එක කවර් කරන්න පොඩි දෙයක් තියෙනවා. ඒක තමයි ඩොමේන් නේම් වෙරිෆිකේෂන් කියන එක. දැන් අලුතෙන් ඩොමේන් නේම් එක ගන්නකොට හැමෝටම හැම ඩොමේන් නේම් එකටම ඊමේල් එකක් එනවා. ඒක වෙරිෆයි කරන්න ඕන. බොහොම පොඩි දෙයක්, සුළු දෙයක්, විනාඩියක් විතර දෙයක්. ඒක කරන හැටි දැන් මෙතනින් පස්සේ තියෙන වීඩියෝ එකේ මම කරලා පෙන්නනවා. ඔයාලට ඒක කරන්න අනිවාර්යෙන් ඒක කරන්න නැත්නම් ඉස්සරහට පොඩි ඉෂුස් එන්න පුළුවන්. ලොකු ප්‍රශ්න නෙවෙයි. ඒත් ඒක කරලා තියාගත්තම වැඩේ ලේසි. හරි එහෙනම් ඒකත් කරන හැටි බලලා ඉගෙන ගන්න. හයි හැමෝම කොහමද මම මේ වීඩියෝ එක කරන්නේ නේම් චීප් වෙරිෆිකේෂන් එක සහ මොකක් හරි ඩොමේන් නේම් එකක් කොහෙන් හරි ගත්තම එන වෙරිෆිකේෂන් එකක් ගැන. මේක සාමාන්‍යයෙන් එන ඊමේල් එකක්. ඉතින් ඇත්තට ඒක ඔයා පර්චේස් කරපු ගමන් ඔයාට එන ඊමේල් එකක් ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එකට මේක ආපු ගමන් ඉමීඩියට් වෙරිෆිකේෂන් කියලා එන. මම මේ පරණ ඊමේල් එක ඕපන් කරලා තියෙන්නේ මේ මුලින් ගත්ත ඊමේල් එක නේම් චීප් එකෙන්. මේක ආපු ගමන් ඩොමේන් එකක් ගත්ත ගමන් මේක එනවා. මේක ආපු ගමන් මෙතෙන්ට කියලා මේ click here to verify your email address කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න අනිවාර්යයෙන්ම ගොඩක් අයට මිස් වෙලා තිබ්බා මේක. මං හිතුවේ ඉතින් ගොඩක් emails බලන හින්දා මේක කරයි කියලා. ඒත් මම මේක වෙනම වීඩියෝ එකකින් කරන්නේ. මේක මිස් කරන්න එපා. මොකද මිස් කරාට පස්සේ ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. මේක ටික දවසක් ගිහින් ඩොමේන් එක සස්පෙන්ඩ් වෙනවා. හැබැයි ඒක ආයේ රික්වෙස්ට් කරලා ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. දවසක් ඇතුළත ආයේ රියැක්ටිවේට් වෙනවා. ඒත් ඒක කරගන්න ඕනේ නැහැ නිකන් අපරාධනේ. ඒකින්ද අනිවාර්යෙන් ගිහිල්ලා මේක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. එච්චරයි. ඊට පස්සේ ඊමේල් එකට ගිහිල්ලා you are verified කියලා එනවා. එච්චරයි. මේක දැන් මම වෙරිෆයි කරලා තියෙන්නේ මේක පරණ ඊමේල් එක නිසා. හැබැයි ඒක අනිවාර්යෙන් ඔයා අලුත් ඩොමේන් එකක් ක්ලයන්ට් කෙනෙක්ගේ ඩොමේන් එකක් ගත්තා මොකෙන් ගත්තත් මේ වැඩේ කරන්න අනිවාර්යෙන් ස්පෑම් එකේ බලන්න ඇවිල්ලා නැත්නම් අනිත් ප්‍රොමෝෂනල් ඊමේල්ස් එහෙම තියෙන Gmail ටැබ් එකේ ඒවයි බලන්න ඇවිල්ලා නැත්නම් අනිවාර්යෙන් බලලා මේක කරන්න. හරි කංග්‍රැචුලේෂන්ස්. එහෙනම් ඔයාලගේ ඩොමේන් එක අරගත්තා. ඒක ඔයාගේ ඩොමේන් එකක් වෙන්න පුළුවන්, ක්ලයන්ට් කෙනෙක්ගේ ඩොමේන් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඩිජිටල් පාසලේ අපි උගන්වන්නේ ගොඩක් වෙබ් ඩිසයින් සහ ඩිජිටල් මාකටිං. ඉතින් වෙබ් ඩිසයින් කරලා ක්ලයන්ට් කෙනෙක්ට දීලා සාමාන්‍ය වෙබ්සයිට් එකක් රුපියල් 20000ට 30000ට 40000ට සමහර වෙබ්සයිට් ලක්ෂයකට පවා දෙන්න පුළුවන් විදියක් තියෙනවා. සහ ඒ වගේ වෙබ්සයිට්ස් ඉතාම ලේසියෙන් හදන විදිය තමයි අපි 30 days web design challenge එකේ උගන්වන්නේ. ඉතින් ඔයාලත් ඒක බලන්න ඕන නම් මම පල්ලෙහා link එකක් දාලා තියන්නම් 30 day web design challenge එකට. ඒක normal price එකක් තියෙනවා. හැබැයි ඊට වඩා ගොඩක් discount price සැරින් සැරේ අපි දෙනවා. ඉතින් ඔයාලත් බලන වෙලාවේ discounts මොන හරි තියෙනවා නම් මම ඒක ඒ page එකේ හරි කොහේ හරි දාලා තියන්න. නැත්නම් අපිව contact කරලා email කරලා බලන්න මොන හරි ඒ අවස්ථාවේ මොන හරි discounts යන ස්පෙෂල් ඩීල්ස් මොන හරි තියෙනවද කියලා. ඒකෙදී ඔයාලට වෙබ් ඩිසයින් දැන් මේ ඩොමේන් අරගෙන හෝස්ටිං අරගෙන වෙබ්සයිට් හදලා ක්ලයන්ට්ස් අර දෙන හැටි පවා සහ වෙබ් ඩිසයින් ස්කිල් එක උගන්වලා. ඒ කියන්නේ මේක HTML කෝඩින් මුකුත් ඉගෙන ගන්න නැතුව ලස්සනට වෙබ්සයිට් ඕන කෙනෙක්ට අවුරුදු 6 7 8 දරුවෙකුට හෝ අවුරුදු 50ක කෙනෙක්ට පවා ඕනම කෙනෙක්ට හදන්න පුළුවන් විදිහට කියලා දෙනවා ස්ටෙප් බයි ස්ටෙප්. හරිම ලේසියෙන් දවස් 30ක් ඇතුළත තමන්ගේම වෙබ්සයිට් 10ක් හදවනවා. ඉතින් ඒක තමයි 30 day web design challenge එකකින් වෙන්නේ. ඉතින් කවුරු හරි කැමති කෙනෙක් ඉන්නවා නම් ඒක ඉතින් බලන්න. නැත්නම් මම පුළුවන් තරම් මේ YouTube channel එකේ පුළුවන් තරම් free දැනුම දෙන්න පුළුවන්. සමහර දේවල් තියෙනවා ඒ කියන්නේ ඔක්කොම YouTube එකේ දාන්න බැරි දේවල් තියන්නේ. ඒව තමයි අපි කතා ගන්නේ කෝස් එක ඇතුලේ පැය ගානක් පැය 25ක 30ක විතර ලොකු ඩියුරේෂන් එකක් තියෙන ගොඩක් දැනුම දෙන කෝස් එකක්. ඉතින් එහෙනම් හටියටම ජය වේවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝස් වලින් හම්බෙමු.